බලන්නේ welcome back to Lady Rush. ඉතින් කොහමද ඔයගලන් හැම කෙනෙක්ම හොඳින් ඉන්නවද? ඉතින් ඔන්න හැමදාම වගේ ඔයගලන්ව බලන්න ඔයගලන් ගොඩක් රික්වෙස්ට් කරන විදිය තවත් වීඩියෝ එකක් අරගෙන මම ආවා Lady Rush YouTube channel එකකින් ඔයගලන්ව හම්බෙන්න. ඉතින් first time ඔයා මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මම මතක් කරනවා හැම වීඩියෝ එකකම වගේ මගේ channel එකට එකතු වෙන්න. ඔයාට subscribe කරලා notification bell එක click කරන්න පුළුවන්. ඔයා මේ channel එකේ තියෙන content එකට කැමති නම්. ඉතින් ඔන්න first time ඔයා මාව බලන කෙනෙක් නම් ඔයාට පුළුවන් playlist එකට ගිහිල්ලා බලන්න මොනවාද මගේ content එක කියලා මොන වගේ videos ද beauty fashion lifestyle videos බලන්න කැමති නම්. shopping haul videos විශේෂයෙන්ම කැමති නම් ඔයාලට පුළුවන් මගේ channel එකත් එක්ක join වෙන්න. ගොඩක් දෙනෙක් දන්නේ නැහැ සමහරක් දෙනෙක් මගේ channel එකේ videos වල මැදින් join වෙච්ච අය ඉන්නවා. මගේ channel එකට previous videos බලන්න බැරි වුණ අය වෙන්න පුළුවන් මං හිතන්නේ. ඉතින් මම ඉන්නේ ඉටලි වල. මොකද ගොඩක් දෙනෙක් මගෙන් සමහර වෙලාවට products ගැන අහනකොට විස්තර අහනකොට මට තේරෙනවා සමහරක් අය දන්නේ නැහැ මම කොහෙද ඉන්නේ කියලා. ඉතින් මම ඉටලි වල ඉඳගෙන ලංකාවේ audience එකට නැත්තම් මගේ ගොඩක් followers ලා ඉන්නේ ලංකාවේ 90%ක්ම වගේ. ඊට අමතරව ඉතින් වෙනත් රටවල් වල ඉන්න ශ්‍රී ලාංකිකයොත් මගේ channel එක බලනවා. USA, New Zealand, Qatar, Kuwait, Australia, ඒ වගේම European countries උත් කීප එක ඉඳලා මට message කරපු ඒවායින් මම දන්නවා ඔයගොල්ලන් මාත් එක්ක join වෙනවා කියලා. ඉතින් කොහොම වුණත් විශේෂයෙන්ම international brands ගැන සහ standard එකක් තියෙන ප්‍රමිතියක් තියෙන products ගැන reviews ගොඩක් වෙලාවට මම කතා කරනවා. ඉතින් ඒ වගේ review එකක් සහ ඒ වගේ ඔයගොල්ලන් අහපු ප්‍රශ්න වලට පොඩි උත්තර ටිකක් දෙන්න හිතාගෙන තමයි මම අද product එක ගැන කතා කරන්න යන්නේ. ඉතින් කොහොම වුණත් මේ වගේ content බලන්න කැමති අය නම් මම මතක් කරන්න ගියේ ඔයගලන්ට ඉක්මනටම මගේ YouTube channel එකට join වෙන්න පුළුවන් මේ දැන්ම. ඉතින් හැමදාම වගේ මාත් එක්ක එකතු වෙන මුලින් ඉඳලා මාත් එක්ක එකතු වෙලා හිටපු ඔයගලන් හැමෝටම thank you very much කියලා කියනවා මේ වෙලාවේ මාත් එක්ක මේ වගේ හැමදාමත් එකතු වෙලා ඉන්නවට. ඉතින් ඉස්සරහටත් ඔයගලන් මාත් එක්ක ඉඳී කියලා මම හිතනවා. ඉතින් ඔන්න එහෙනම් මම වැඩිපුර කතා කරන්න යන්නේ නැහැ. මතක ඇතුව ඔයගලන්ට මාව Instagram follow කරන්න කියලාත් මේ වෙලාවේ මතක් කරනවා. මොකද මේ වෙනකොට මම active ඉන්නේ social media platform එකක් විදියට Instagram විතරයි. Facebook page එක තවමත් මම නැවත ක්‍රියේට් කරලා නැහැ. ඉතින් ওই දේවලුත් මතක් කරන ගමන් මගේ WhatsApp number එකට මම මෙතනින් ලියන්නම්. ඔයගලන්ට පුළුවන් products order කරලා ලංකාවට ගෙන්න ගන්න. ඒ වගේම තමයි මොනවාම හරි product එකක් ගැන සහ මොනවා හරි පාවිච්චි කරන දෙයක් ගැන consumer කෙනෙක් විදියට products පාවිච්චි කරන කෙනෙක් විදියට මගේ experience එක ඔයගලන්ට මොනවා හරි දෙයක් ගැන දැනගන්න ඕන නම් product එකක් ගැන විස්තර දැනගන්න ඕනේ නම් මම ඒ ගැන දන්නවා නම් ඔයගලන්ට කියන්න පුළුවන් share කරගන්න පුළුවන් මම දන්න විස්තර. WhatsApp number එකට message එකකුත් තියන්න පුළුවන්. text message එකක් විතරක් තියන්න call කරන්න එපා. මම ඔයගලන්ට free වුණ ගමන්ම message එකට reply එකක් දෙනවා. හරි ඉතින් එහෙනම් අද වීඩියෝ එකට යමු අපි. ඕකේ ඉතින් එහෙනම් දැන් මේ මගේ අතේ තියෙන්නේ ගොඩාක් දෙනෙක් මගේ කලින් වීඩියෝ එකක් බලලා ගොඩක් දෙනෙක්ගේ අවධානය යොමු වුණා මට නිතරම ඉවරයක් නැතුව මේ ordinary products ගැන අරුණාම මගෙන් වැඩිපුරම ප්‍රශ්න අහපු තවත් එක product එකක් තමයි මේ මගේ අතේ දැන් තියෙන්නේ. ඉතින් ඕගලන් දන්නවා මේ product එක ගොඩක් දෙනෙක් වීඩියෝ එක බලලා තියෙනවා. මම දැක්ක දැන් views 9500ත් ඉක්මවලා ගිහින් තියෙනවා මම දැක්කා. ඉතින් ගොඩක් හොඳයි මට ගොඩක් සතුටුයි කාට හරි මේ වීඩියෝ එක හරහා මොනවා හරි products select කරගන්න එක useful වුණා නම්. ඉතින් මේ product එක ගැන මම චුට්ටක් තව වැඩිපුර කතා කරන්න ඕනි කියලා මේ ගැන හිතුවා. මොකද ගොඩක් ප්‍රශ්න කට්ටියට මේ ගැන තියෙන නිසා. ඉතින් ඔයගලන්ට මේක දන්නවා මේක product එක මගෙන් ගොඩක් දෙනෙක් purchase කරා. ඉතින් ඒකයි මම කිව්වේ ඔයගලන්ට කැමති නම් original එකක් හොයාගන්න සැකයක් තියෙනවා නම් ඔයා ගන්න තැන් වල නැත්තම් ඔයාට පුළුවන් මට කියලාත් ගෙන්න ගන්න. හැබැයි ඉතින් ලොකු ප්‍රමාණයක් නම් නෙමෙයි ටිකක් කල් යනවා. මොකද ලොකු products ප්‍රමාණයක් ලංකාවට එවීමේ පහසුකමක් නැහැ. ඉතින් කොහොම වුණත් ටිකක් slow මේ දවස්වල shipments උත් කොහොම වුණත් ඔයගලන්ට හොයා ගන්නම නැත්තම් ඔයගලන්ට පුළුවන් මං හරහාත් මේක ගෙන්න ගන්න. ඉතින් product එකේ නම කිව්වොත් එහෙම intense repair CICA කියලා කියනවා. intense repair product එක මේ red color එකකින් එන bottle එක Neutrogena range එකේ එන තවත් එක product එකක් මේ very dry and itchy skin එකට මේක mention කරලාම තියෙනවා. මේ product එකේ නම් mention කරලා තියෙන්නේ Spanish වලින්. මොකද Italian වලින් එන product එකක් තියෙනවා නැත්නම් ඉංග්‍රීසි වලින්ම එන product එකක් තියෙනවා. කොහොම වුණත් මෙහෙට එන products වල packaging එක සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. ඔයගොල්ලන් දන්නවනේ. මොකද ඔයගොල්ලන් ගොඩක් දෙනෙක් අහනවා මේකේ original එක මොකක්ද කියලා. ඉතින් original එක කියලා කියන්නේ දැන් Neutrogena කියන්නේ USA brand එකක් වුණාට ඒගොල්ලන් USA වල මේ product එක හදලා Italy වලට එවන්නේ නැහැ. ඒක එකක්. අනිත් දේ තමයි මේ European countries වලට එන packaging එකේ ඒ අදාළ රටට relevant languages වලින් තමයි මේ packaging එකේ සියලුම විස්තර include කරලා එවන්නේ. මොකද European countries වල UK අරුණාම European countries වල English පාවිච්චි වෙන්නේ නැහැ. main language එක විදියට ඒ අදාළ රටේ දැන් Italy නම් Italian, France නම් French,
ජර්මනි නම් ජර්මන් ලැන්ග්වේජ් එක, පොර්තුගාල් නම් පොර්තුගීස් ලැන්ග්වේජ් එක, ඒ වගේ ඒගොල්ලන්ගේ භාෂාව තමයි මේන් ලැන්ග්වේජ් එක වෙන්නේ. ඉතින් ඉංග්‍රීසි හරිම අඩුවෙන් තමයි මේ යුරෝපියන් කන්ට්‍රීස් වල පාවිච්චි වෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක් දෙනෙක්ට දැන් මේ ප්‍රොඩක්ට් එකක් එන්නේ සාමාන්‍ය කෙනෙක්ට පාවිච්චි කරලා. ඉතින් සාමාන්‍ය කෙනෙක්ට ඒ අදාළ භාෂාවෙන් කියවලා ඒගොල්ලන්ට ඉන්ෆර්මේෂන් දැනගන්න එක තියෙන ඕන නිසා පැකේජින් එකේ එන්නේ ඒ ලැන්ග්වේජ් එක print කරලා. අනිත් දේ තමයි ඒගොල්ලන් ලොකු කොස්ට් එකක් යන නිසා USA වගේ දුර රටක ඉඳලා මෙහිට ඒ ප්‍රොඩක්ට්ස් එවන්නේ නැහැ. සාමාන්‍යයෙන් හැම පොපියුලර් බ්‍රෑන්ඩ් එකක්ම කරන්නේ ඒගොල්ලන්ගේ ෆැක්ටරිස් තියෙනවා ඒ අදාළ කන්ට්‍රීස් වල. ඉතින් ඒෂියන් කන්ට්‍රීස් වලට ප්‍රොඩියුස් කරන්න ඒ පැත්තෙන් කන්ට්‍රීස් තෝරගෙන තියෙනවා. යුරෝපියන් කන්ට්‍රීස් වලට ගොඩක් වෙලාවට ඉටලි නැත්නම් ෆ්‍රාන්ස්, ග්‍රීස් ඔය වගේ රටවල් වල තමයි මේවා මැනුෆැක්චර් කරන්නේ. ඉතින් ඒක නිසා කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙනවා නම් මේකේ ඔරිජිනල් එක මොකක්ද කියලා. එහෙම ඔරිජිනල් එකක් නැහැ. අර ගොඩක් දෙනෙක් ඕක හිතන්නේ ලංකාවේ මේ ෆේක් ප්‍රොඩක්ට්ස් තියෙන නිසා. ඉතින් ඒක ඇත්තටම කනගාටුයි කියන්නේ. නමුත් ඒක අදාළ වෙන්නේ නැහැ පිට රටක ඉන්න කෙනෙක්ට. මොකද මේකේ made in USA කියලා ගහපු ප්‍රොඩක්ට් එකක් මුළු ලෝකෙටම ඩිස්ට්‍රිබියුට් කරන්න බෑ. ඉතින් ඒක නිසා ඔයගොල්ලන් මේක පැහැදිලි කරලා දැනගන්න. හැමෝම මගෙන් නිතරම අහන ප්‍රශ්නයක් නිසා මම මේක පොඩ්ඩක් පැහැදිලි කරලා කියන්නේ. ඔරිජිනල් එක කියලා කියන්නේ Neutrogena බ්‍රෑන්ඩ් එකේ බ්‍රෑන්ඩ් නේම් එකත් එක්කනේ මේ පැකේජින්. ඒතකොට made in එක depends. ඔයා ඉන්න zone එක අනුව තමයි. ඔයා යුරෝපියන් කන්ට්‍රි එකේ ඉන්නවා නම් මට පැහැදිලිවම කියන්න පුළුවන්. දැන් මේ මගේ අතේ තියෙන made in Italy බොටල් එකක්. සමහරක් වෙලාවට මම ප්‍රොඩක්ට්ස් ගන්න තැන් වලින් හම්බ වෙනවා made in EU කියලා. ඒ කියන්නේ යුරෝපියන් යුනියන්. එතකොට යුරෝපියන් යුනියන් එකට අදාළ කන්ට්‍රි එකක තමයි ඒක හදලා තියෙන්නේ. එහෙමත් නැත්නම් made in Greece කියන බොටල් එකකුත් මම යූස් කරලා තියෙනවා. මම හිතන්නේ මේකේ blue color එක කොහොම වුණත් ඒ වගේ යුරෝපියන් කන්ට්‍රි එකක තමයි. නමුත් ඉතින් අපිට දැන් මෙහි එහෙම මේක ෆේක්ද කියලා හිතන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද මේවා කොහොමත් ෆේක් ප්‍රොඩක්ට්ස් යුරෝපියන් යුනියන් එකේ කන්ට්‍රීස් වල ප්‍රසිද්ධියේ විකුණන්න බෑ. හොරෙන් විකුණනවාද මම දන්නේ නැහැ. නමුත් අපි සාමාන්‍ය ෂොප් එකකට ගිහිල්ලා ෆාමසි එකක තමයි ගොඩක් වෙලාවට මන්නම් ගන්න මේ දේවල් තියෙන්නේ තැන් වල නිසා. කොහොම වුණත් එහෙම ප්‍රසිද්ධියේ කොහොමත් ෆේක් ප්‍රොඩක්ට්ස් විකුණන්න බෑ. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා පිට රටක ඉන්න කෙනෙක් නම් බය නැතුව ගිහිල්ලා ෂොප් එකකින් ගන්න. මේකේ මේ ස්කෑන් කරලා බාකෝඩ් බලලා මේවා මුකුත් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක බය වෙන්න එපා කිසිම හේතුවක් නිසා. ප්‍රොඩක්ට් එක ඔරිජිනල් එකක් තමයි කොහොමත් මේ රටවල් වල එන්නේ. ලංකාවේ ඉන්න අයට ඉතින් මට මේක පැහැදිලි කරලා කියන්න ක්‍රමයක් නැහැ කොහොමද ඔරිජිනල් එකක් හොයාගන්නේ කියලා. මොකද මම ෆේක් පාවිච්චි කරලා නැති නිසා ෆේක් එකකයි මේකේ තියෙන වෙනස කොහොමද කියලා හරියටම කියන්න තේරුමක් නැහැ ඇත්තටම කියනවා නම්. අර ගොඩක් දෙනෙක් අහන නිසා තමයි මම ඒක චුට්ටක් දීර්ඝව පැහැදිලි කරේ. ඉතින් දැන් අද ප්‍රොඩක්ට් එක ගැන අපි කතා කරන්න යන්නේ මේකෙන් කොහොමද අපි බෙනිෆිට්ස් ගන්න කියලානේ. ඉතින් අපි දැන් එහෙනම් මේ පැත්තට හැරෙමු. ඉතින් මේ ප්‍රොඩක්ට් එක දැන් මම කලින් වීඩියෝ එකේදී ඔයගලන්ට ප්‍රොඩක්ට්ස් තුනක් ගැන කතා කරා. Neutrogena මේ ප්‍රොඩක්ට් එක ගැන මේ රෙඩ් බොටල් එක, ඊට පස්සේ deep moisture කියන blue color බොටල් එක, තවත් මම කතා කරා ඔයගලන්ට Hydra Boost range එකේ ආපු gel finish එකක් තියෙන moisturizer එකක් ගැන. ඉතින් මේක ගැන තමයි මගෙන් හැමතිස්සෙම ගොඩක්ම දෙනෙක් වැඩිපුරම ප්‍රශ්න ඇහුවේ. මම දන්නේ ඒකට හේතුව මොකද්ද කියලා. මොකද විශේෂයෙන්ම මේක පාවිච්චි කරන්නේ අර කොරළ සහිත සමක් කියලා අපි කියන්නේ අර ඊරි තරල වගේ ගිහිලා ගොඩාක්ම dry වෙච්ච. ඒ කියන්නේ dry කියන සිටුේෂන් එකේ අන්තිමට ගිහිලා කිව්වොත් හරි ඒ තරම්ම ඩ්‍රයි වෙච්ච ස්කින් එකකට තමයි මේක පාවිච්චි කරන්න සුදුසුයි කියලා රෙකමන්ඩ් කරන්නේ. මොකද මේකේ ගොඩක් ලොකු මොයිස්චර් එකක් අපේ ස්කින් එකට දෙන නිසා. ඉතින් කොහොම වුණත් අනිත් ප්‍රොඩක්ට්ස් දෙක ගැන කතා කරනකොට සාමාන්‍ය ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් ඩීප් මොයිස්චර් කියන අර බ්ලූ කලර් බොටල් එක මම මෙතනින් පිච් එකක් දාන්න. ඒක පාවිච්චි කරාම හොඳටම ඇති. ඒ අරුණාම සාමාන්‍යයෙන් ටිකක් දාඩිය දාන ගතියක් වගේ තියෙන කෙනෙක්ට නම් ඩීප් මොයිස්චර් ඒ අරුණාම සාමාන්‍යයෙන් ටිකක් දාඩිය දාන ස්කින් එකක් වගේ තියෙනවා නම් බොඩි එකේ සමහර අයට දාඩිය දාන ගතිය වැඩි. එහෙම ගතියක් තියෙනවා නම් ඔයාලට පුළුවන් Hydra Boost බොටල් එක පාවිච්චි කරන්න. වැඩි විස්තර ඔයාලට පුළුවන් මගේ කලින් වීඩියෝ එකට ගිහලා බලන්න. මම description box එකේ කලින් වීඩියෝ එකේ link එක ලියන්නම්. එතකොට ඔයගලන්ට ලේසි ඒකට යන්න. කොහොමුණත් දැන් කතා කරොත් එහෙම මේක අපි හරියටම ප්‍රයෝජනයට ගන්නේ කොහොමද කියලා. දැන් මගෙනුත් මේ ප්‍රොඩක්ට් එක මේ වෙනකොට මම හිතන්නේ 30කට වැඩි පිරිසක් අරගෙන තියෙනවා. මම ඊයේ පෙරේද නිකන් ලිස්ට් එක කවුන්ට් කරලා බැලුවා. ඉතින් ඒ ගත්ත හැමෝම මට හිතෙනවා මේක හරියට පාවිච්චි කරනවද දන්නෙත් නැහැ කියලා. මොකද පාවිච්චි හරියට කරේ නැත්නම් අපි ලොකු ගානකුත් මේක දීලා දැන් යුරෝපියන් කන්ට්‍රීස් වල ඉන්න අය නම් මේක ලොකු ප්‍රයිස් එකක් වෙන්නේ නැහැ. මෙහි තියෙන ආර්ථික තත්ත්වෙත් එක්ක. නමුත් ලංකාවට ටිකක් මේක ප්‍රයිස් එකෙන් වැඩි එක බොටල් එකක් ගත්තා. ඉතින් එහෙමත් කළා ඔයගොල්ලන් මේකෙන් හරි ප්‍රයෝජනයක් ගත්තේ නැත්නම් මම හිතන්නේ අපරාධි. ඉතින් ඒක නිසා තමයි මම හිතුවේ මේ ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ කියලා. මේක කොහොමද මේකෙන් හරිම ප්‍රයෝජනය ගන්නෙ? අපේ ස්කින් එක සොෆ්ට් කරගන්නේ කොහොමද? ඩ්‍රයිනස් එක අඩු කරගන්නේ කොහොමද කියලා.
පළවෙනිම දේ විදිහට මම පටන් ගන්නම් මේක කොහොමද පාවිච්චි කරන්නේ කියන එක ගැන. මොකද සමහරක් දෙනෙක් ඉන්නවා ස්කින් කෙයාර් මේ වගේ දේවල් වලට අලුත් නිසා මේ දේවල් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන එක ගැන ප්‍රොඩක්ට්ස් ගැන ලොකුවට අහලා දැකලා තිබ්බට යූස් කරන විදිය ගැන ලොකු අවබෝධයක් නැහැ. ඉතින් ඒක නිසා මම මුලින්ම කියන්නම් මේක පාවිච්චි කරන්න ඕනි සාමාන්‍ය බොඩි ලෝෂන් එකක් විදිහටම තමයි උදේ සවස. දවසට දෙපාරක් අනිවාර්යයෙන්ම ඔයා ඩ්‍රයිනස් එක අඩු කරගන්න බලාපොරොත්තු වෙන බොඩි ලෝෂන් එකක් පාවිච්චි කරන්නම ඕනේ. ඉතින් එහෙම පාවිච්චි කරනකොට දැන් ගොඩක් දෙනෙක් මට ෆොටෝස් උත් එව්වා මේ කොරලා තියෙන හැම තිබිලා තියෙනවා ඒකට මුකුත් මෙච්චර කල් කරලා නැහැ. මේක ටිකක් ස්කින් එකේ අසනීප තත්ත්වයක් හා සමානයි. ඉතින් ඒක නිසා ඒකට ට්‍රීට්මන්ට් එකක් පිළිවෙලට කරන්න ඕනේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් බොඩි වොෂ් කරාට පස්සේ බොඩි ලෝෂන් එක අර ඇඟේ තෙත ගතිය තියෙද්දිම අර අපි තෙත මාත්තු කරනවා කියලා කියන්නේ. එහෙම තෙත මාත්තු කරාට පස්සේ ඔයාලට පුළුවන් ලෝෂන් එක හොඳට ඇබ්සෝබ් වෙනකන් ගාලා ලෝෂන් එක උදේටයි හවසටයි දෙකම ගාලා තියන්න. ඊටත් අමතරව මම සජෙස්ට් කරනවා මගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක මේක පාවිච්චි කරනවත් එක්කම ඔයාට පුළුවන් තව ටිකක් වැඩිපුර මොයිස්චර් එකක් ස්කින් එකට ගන්න නම් ඔයිල් එකක් පාවිච්චි කරන්න. ඒ ඔයිල් එක විදිහට මම සජෙස්ට් කරන්නේ මෙන්න මේ ආමන්ඩ් ඔයිල් එක. මේ ආමන්ඩ් ඔයිල් එක නෙමෙයි මොකක් හරි පියෝ ආමන්ඩ් ඔයිල් එකක්. මං ගාව තියෙන්නේ මෙන්න මේ බ්‍රෑන්ඩ් එකෙන් ප්‍රොවින්සියාලි කියන බ්‍රෑන්ඩ් එක මේඩ් ඉන් ඉටලි. මේක ඕගනික් ප්‍රොඩක්ට් එකක්. ඉතින් මම අවුරුදු දැන් මට බබාලා හම්බෙලා දැන් අවුරුදු 9ක් වෙනවා ලොකු බබාට. ඉතින් එයා හම්බෙන්න ඉන්නකොට තමයි මම ආමන්ඩ් ඔයිල් යූස් කරන්න ගත්තේ මගේ යාළුවෙක් කියලා. අර බබා හම්බුනාට පස්සේ න ස්ට්‍රෙච් මාක්ස් අඩු කරගන්න බඩේ හොඳට ගෑවහම ඒක හොඳයි කියලා. ඉතින් මම ඒකේ විදිහට කරා. ඇත්තට මට ඒකේ ප්‍රතිඵල තියෙනවා. දැන් ස්ට්‍රෙච් මාක්ස් ඇත්තටම බබාලා දෙන්නම හම්බුනාට පස්සෙත් මට කිසිම ස්ට්‍රෙච් මාක් එකක් නැහැ. මට නෝමල් ඩිලිවරි තමයි බබාලා හම්බුනේ. ඉතින් ස්ට්‍රෙච් මාක් මුකුත්ම නැහැ මේ බඩේ කිසිම තැනක. ඉතින් ඒක නිසා මම මේක ගැන ගොඩක්ම විශ්වාස කරා ඒ දවස්වල ඉඳලම. ඉතින් බබාලා චූටි කාලෙත් ඒගොල්ලන්ට බේබි ක්‍රීම් ගන්නවා වෙනුවට මම ගොඩක් වෙලාවට ගෑවේ මේ ඔයිල් එක. චුට්ටක් අවුරුදු 3 වගේ පහ වුණාට පස්සේ තමයි ක්‍රීම් වර්ග මම පාවිච්චි කරන්න ගත්තේ. ඉතින් මේක මම ඇඩිෂනල් ස්ටෙප් එකක් විදිහට ඔයගොල්ලන්ට එකතු කරන්නේ මේ ක්‍රීම් එකටම මේකෙන් හම්බෙන මොයිස්චර් එකට තව හොඳ නියුට්‍රිෂන් එකක් ස්කින් එකට ගන්න පුළුවන් අපිට ඔයිල් එකක් පාවිච්චි කරොත්. ඉතින් දැන් මෙතනදී සමහරක් අය මම ඇහුවා කොකනට් ඔයිල් වගේ පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. කොකනට් ඔයිල් නම් හෙවි වැඩි. අර ඇලෙන ගතියත් වැඩි. ඉතින් ඒක නිසා ස්කින් කෙයාර් වලට ඉන්ග්‍රීඩියන්ට් එකක් විදිහට තියෙන්න පුළුවන් කොකනට් ඔයිල්. නමුත් පියෝ කොකනට් ඔයිල් එක අපි ඇඟේ ගෑවොත් අර අපහසුතාවය වැඩි. දැන් මේක කොහොමත් මම උදේ හවස බබාලටත් දැනටත් ඒගොල්ලන්ගේ හැමේ චූටි ප්‍රශ්න එනවා කොහොමත්. ඒක නිසා මම වැඩි සුවඳ වර්ග තියෙන ක්‍රීම් එහෙම කිසිම දෙයක් බබාලට පාවිච්චි කරන්නේ නැහැ ඒගොල්ලන්ට. මේකම තමයි උදේ හවස ගාන්නේ. මූණෙත් විශේෂයෙන් ඒගොල්ලන්ගේ අර සන්බර්න්ස් වගේ එන කාලෙට අනිවාර්යෙන් මම මේ ඔයිල් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒක නිසා මේකේ මොයිස්චර් එකක් හම් වෙනවා. ඩ්‍රයිනස් එක කොහොමත් අඩු වෙනවා ස්කින් එකේ. මේක ගැනත් මම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කරලා තියෙනවා. මට දැන් ඒක කියන්න මතක් වුණේ. ඒකත් ගොඩක් දෙනෙක් බලලා තිබ්බ ඇත්තටම මම channel එකේ මුල්ම කාලේ කරපු එකක්. ඉතින් ඒකටත් ඔයගොල්ලන්ගෙන් ගොඩක් හොඳ කමෙන්ට්ස් තිබ්බා. thank you so much. ඉතින් ඒත් එක්ක මතක් කරන්න ඕනේ දැන් මේ වෙලාවේ අපි කතා කරන්නේ very dry skin එකක් ගැන නිසා අපේ skin එක soft කරගන්නේ කොහොමද කියන එක ගැන කතා කරන නිසා මේකත් ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න අර මම කියපු විදිහට. ඔයා උදේ හවස නැත්තම් දවසේ ඕනම වෙලාවක වුණත් ඔයාලට පුළුවන් මේකෙන් බින්දු කීපයක් අරගෙන skin එකට ගාලා හොඳට absorb වෙනකන් මසාජ් කරන්න. එතකොට අර skin එකේ තියෙන moisture එක lock කරගන්න පුළුවන් අපේ ස්කින් එකට. ඔයාට මේ දෙකම පාවිච්චි කරන්න කියලා මම අනිවාර්යෙන් කියන්නේ නැහැ. එහෙම දෙයක් නෙමෙයි මම කියන්නේ. ඔයාට පුළුවන් නම් පියෝ ආමන්ඩ් ඔයිල් එකක් හොයාගන්න සුවඳ වර්ග මුකුත් වෙන ඔයිල් වර්ග මික්ස් වෙච්ච නැති. එහෙම පුළුවන් නම් මේ දෙකම පාවිච්චි කරන්න. ඒකෙන් වැඩි බෙනිෆිට් එකක් හම්බෙන්න පුළුවන්. ඉතින් පිට රටක ඉන්න කෙනෙක්ට ගොඩක් වෙලාවට මේ දේවල් ලොකු ප්‍රයිස් එකක් නොවන නිසා මම හිතනවා එහෙම කවුරු හරි බලනවා නම් මේ channel එක බලනවා ඇත්තටම පිට රටින් ඉඳලා. ඉතින් ඒක නිසා ඒ අයට යූස්ෆුල් වෙයි. අනිවාර්යයෙන්ම දෙකම එකට පාවිච්චි කරන්නත් අපහසුයක් වෙන එකක් නැහැ. නමුත් ඔයා ගාව පොඩ්ඩක් හරි ආමන්ඩ් ඔයිල් හොයාගන්න තියෙනවා නම් ඒකත් මේකත් එක්කම මේක යූස් කරනවා නම් එතකොට මේක ඇප්ලයි කරලා ඒක හොඳට ඇබ්සෝබ් වුණාට පස්සේ වොෂ් කරාට පස්සේ බොඩි එක මේක ඇප්ලයි කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් බොඩි ලෝෂන් එක ඇප්ලයි කරලා සාමාන්‍යයෙන් නිින්දට යන හවස නම් උදේ වරුවේ නම් ඔයාගේ අනිත් වැඩ කටයුතු කරගෙන යන්න. ඊටත් අමතරව තව මතක් කරන්න ඕන දෙයක් තමයි බොඩි වොෂ් කරන්නේ ඔයා කොයි විදිහටද කියන එක. දැන් ඔයා හිතනවා මගේ ස්කින් එක සොෆ්ට් නෑ මේ වගේ හිතනවා. දැන් ගොඩක් දෙනෙක් අහනවා මේ සොෆ්ට් ස්කින් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒක අපි වෙනම වීඩියෝ එකක කතා කරමු. දැන් මම කරන රූටින් එකකුත් තියෙනවා. මම ඒක තවම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න ඇත්තටම බැරි වුණා. මොකද
ඒක පොඩ්ඩක් ඔයගලන්ට වීඩියෝ ක්ලිප්ස් එක්කම කරන විදියත් එක්කම පෙන්වන්න පුළුවන් නම් හොඳයි කියලා මම හිතුන නිසා තමයි ඇත්තටම මේක පහු වුණේ කරන්න. කොහොම වුණත් බොඩි වොෂ් එකක් පාවිච්චි කරනකොට අනිවාර්යෙන් ඔයා සෝප් ෆ්‍රී බොඩි වොෂ් එකක් පාවිච්චි කරනවා නම් හොඳයි. විශේෂයෙන්ම අර පෙනේන තරම් සබන් ගතිය තියෙනකොට වෙන්නේ අපේ ස්කින් එකේ තියෙන මොයිස්චර් එක නැති වෙන එක. ඉතින් ඒක නිසා පන දාගෙන අර සබන් ගාලා අතුල්ලනවා වගේ දේවල් කරන්න එපා මේ බොඩි එකට. විශේෂයෙන්ම මේ ඔයාගේ ඩ්‍රයි ඒරියාස් වලට legs and arms නේ ගොඩක් වෙලා ඩ්‍රයි වෙන්නේ ඒ ඒරියාස් වලට. ඉතින් මම පාවිච්චි කරන දේ ගැන මම ඔයගලන්ට කියන්නම්. මම ගොඩක් වෙලාවට bath oil එකක් තමයි පාවිච්චි කරන්නේ. bath oil එකක් පාවිච්චි කරාම අර ස්කින් එකට rough feeling එකක් එන්නෙත් නෑ. අර අපි නිකන් තෙල් ගාලා නානවා වගේ හැඟීමක් තමයි එන්නේ. මම මේ brand එක ගොඩක් කලින් ඉඳන් use කරනවා. මේකෙන් මම කලිනුත් මේ ගැන මම ඔයගලන්ට haul video එකක වගේ කතා කරලා තියෙනවා. Neutrogena කියන brand එකේ මේක නම් මොකද්ද argan oil එක. මේකෙම තියෙනවා almond oil එක. almond oil mix වෙච්ච body oil එක. මම ඒකට ගොඩක් කැමතියි. කොහොම වුණත් body oil එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි. එහෙම නැත්නම් ඔයා creamy texture එකක් තියෙන body wash එකක් පාවිච්චි කරන්න. හරියටම කිව්වොත් Dove product එක වගේ. ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් දන්නවා ලංකාවෙත් මම හිතන්නේ ගන්න තියෙනවනේ මේ ටිකක් පහසුවෙන් නේද? ඉතින් ඒ වගේ Dove එකත් හොඳයි. original මේක එක එක fragrances තියෙනවා නැතුව ඔරිජිනල් Dove එක අර white color එකේ blue mark එක තියෙන එක ඒක පාවිච්චි කරන්න. ඒකත් හොඳයි. එතකොට අර skin එක ගොඩක් dry වෙන්නේ නැහැ සබන් ගතිය අඩු නිසා. ඒකත් එක tip එකක් ඔයාගේ dryness එක skin එකේ අඩු කරගන්න. ඊටත් අමතරව ඔයාට තව කරන්න පුළුවන් දෙයක් තමයි ගොඩාක් වෙලා wash කරන්න එපා body එක. සමහරක් අය bathroom එකට ගියාම නානවා ඉවරයක් නැහැ. මම දන්න ඇත්තටම ඉන්නවා ඒකයි මම කියන්නේ. එහෙම ගොඩක් වෙලා වතුරේ ඉන්නකොට විශේෂයෙන්ම පිට රටක ඉන්න කෙනෙක් නම් hot water පාවිච්චි කරනවානේ අනිවාර්යයෙන්ම hot water පාවිච්චි කරන එක ඇඟට ගොඩාක්ම හොඳ දෙයක් නෙමෙයි. ඉතින් ඒක නිසා hot water පාවිච්චි කරනවා නම් wash කරන වෙලාව අඩු කරන්න ඕනේ. මොකද skin එක එන්නේ dry වෙනවා වැඩි වෙනවා hot waterත් එක්ක. එහෙම නැති වුණත් ලංකාවේ වගේ සාමාන්‍ය වතුර පාවිච්චි කරලා නානවා නම් එහෙම වුණත් body wash කරලා හරි නානකොට හරි පැය ගණන් වතුරේ ඉන්න එපා. එතකොට වෙන්නේ අපේ skin එකේ තියෙන moisture එක එළියට යන එක. ඉතින් ඒක lock වෙන්න නම් අපි අඩු ප්‍රමාණයකින් ඉක්මනට නාලා අර මං කිව්ව විදිහට body lotion එක සහ oil එක apply කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා වතුරේ ඉන්න වෙලාව ඔයා අඩු කරගන්න. ඔයාට මේ skin එකේ irritations තියෙන ප්‍රශ්න තියෙනවා නම් විශේෂයෙන්ම එහෙම නැති කෙනෙක් වුණත් ගොඩක් වෙලා වතුරේ ඉන්න කෙනෙක් නම් ඔයාට අර ස්කින් එකේ ඩ්‍රයිනස් එක වැඩි වෙන්න තියෙන ප්‍රවණතාවය ඇත්තටම වැඩි. ඉතින් ඊට අමතරව තව බොඩි ස්ක්‍රබ් එකක් පාවිච්චි කරනවා වගේ දේවල් කරන්න පුළුවන්. හැබැයි මේ අර කොරළ තත්ත්වයට ඇවිල්ලා තියෙනවා නම් ස්කින් එකේ ස්ක්‍රබ් එකක් පාවිච්චි කරනවට වැඩිය ඔයා කරන්න ඕනේ ඉස්සෙල්ලාම ඒක සුවපත් කරගන්න එක. ඉතින් ඒක නිසා ඔයාට පුළුවන් නම් ડોක්ටර් කෙනෙක් ට්‍රීට්මන්ට්ස් ගන්නත් පුළුවන්. නමුත් එච්චර දුර දිග යවන්න නැතුව ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් හොඳ ප්‍රොඩක්ට් එකක් ක්‍රීම් එකක් පාවිච්චි කරලා ලෝෂන් එකක් පාවිච්චි කරලා ස්කින් එකේ තියෙන අර කොරළ ගතිය අඩු කරගන්න. ඩ්‍රයිනස් එක වැඩි වෙන්න තමයි එහෙම තත්ත්වයක් ස්කින් එකේ උදා වෙන්නේ. නැතුව වෙන ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් ඒක ගොඩාක් දුර දිග ගියාට පස්සේ ડોක්ටර් කෙනෙක්ගේ ට්‍රීට්මන්ට් අවශ්‍ය වෙන තැනකටත් එනවා. ඉතින් ඒක නිසා ඔයා ඉස්සෙල්ලාම බලනවා ලෝෂන් එක පාවිච්චි කරන විදිය හරියද? ලෝෂන් එක උදේ හවස පාවිච්චි කරනවද? ඔයාට අමතරව ඔයිල් එකක් පාවිච්චි කරන්න පුළුවන්ද? මේ හැමදේම බලන්න. සබන් කෑලි නම් පාවිච්චි කරන්න එපා බොඩි වොෂ් කරන්න. සබන් කෑලි කියන්නේ අන්තිම නරක දෙයක්. ඩ්‍රයි ස්කින් එකක් එන්න ප්‍රධානම හේතුවක්. ගොඩාක් දෙනෙක් මං හිතන්නේ ලංකාවේ නැත්තම් කාලගුණ තත්ත්වෙත් එක්ක දැන් මේ සීතල රටවල් වල වගේ ඩ්‍රයි එන්වයරන්මන්ට් එකක් එන්නේ නැහැ නේ. ඉතින් ඒක නිසා ලංකාවේ ඇත්තටම හරිනම් වෙන්න ඕනේ ඩ්‍රයි ස්කින් තියෙන අය අඩු වෙන්න ඕනේ. ඒක නමුත් වෙලා තියෙන්නේ ඒක අනිත් පැත්ත මට තේරෙන විදියට මට හිතෙන්නේ ගොඩාක්ම හේතුව මේ සබන් ඇඟේ ගන්න එක තමයි. ඇත්තටම කියනවා නම් මේ කකුල් වල අත්වල එහෙම සබන් ගන්න ගොඩක් අවශ්‍යම නැහැ. මොකද අර කුණු දූවිලි අපේ තියෙන්නේ මූණේ සහ ප්‍රයිවට් ඒරියාස් ඒ දේවල් ක්ලීන් කරගන්න ඕනේ. නමුත් ගොඩක් සබන් ගාලා අතුල්ලන එක කරන්න එපා. මොකද සෝප් වල තියෙන ඒ සබන් ගතියට අපේ ස්කින් එක ඩ්‍රයි වෙන්න බලනවා. ඒක ගොඩක් දෙනෙක් දන්නවා මං හිතන්නේ. ඉතින් ඒක නිසා සමහරක් දෙනෙක් කියනවා මම නම් බේබි සෝප් තමයි පාවිච්චි කරන්න කියලා. ඒක ගැලවිල්ලට වගේ කියන දෙයක් මම හිතන්නේ. ඒකෙන් ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා හොයලා බලන්න ස්කින් එකට අවශ්‍ය නියුට්‍රිෂන් එක පෝෂණය ලැබලා දෙන්න පුළුවන් දෙයක් ඔයාගේ ස්කින් එකට පාවිච්චි කරන්න. මේ හැම දෙයකටම වැඩිය මම අන්තිමටම ඔයගලන්ට මතක් කරන්නම් කරන්න ඕන දෙයක් තමයි බොඩි සන්ස්ක්‍රීන් එකක් පාවිච්චි කරන එක.
ගොඩක් දෙනෙක් හිතන්නේ මූණ ගැන විතරයි. මූණට ඔක්කොම කරාම ඔක්කොම හරි කියලා. නමුත් අපේ ස්කින් එක කියන්නේ අපේ මුළු ඇඟේම තියෙන ලොකුම මේ අවයවය. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම එළියට නිරාවරණය වෙනකොට අතපය හැම දෙයක්ම අපි සන්ස්ක්‍රීන් වලින් ප්‍රොටෙක්ට් කරගන්න ඕනේ. මේක මේ රූපලාවන්‍ය පැත්තට විතරක් අදාළ දෙයක්වත් එහෙම දෙයක් නෙමෙයි. විශේෂයෙන්ම අපිට අහිතකර හිරු කිරණ වලින් වෙන හානිය අවම කරගන්න මේ සන්ස්ක්‍රීන් එක පාවිච්චි කරන්න ඕනේ. නැතුව කළු වෙන්න නෙමෙයි, කළු වෙන්නේ නැතුව ඉන්න නෙමෙයි. ගොඩක් දෙනෙක් හිතන් ඉන්නේ අවුවේ යනකොට සන්ස්ක්‍රීන් ගෑවහම කළු වෙන එක නැති වෙනවා කියලා. එහෙම කිසිම දෙයක් නැහැ. කළු වෙන එක කොහොමත් කළු වෙනවා. ඒකට කරන්න ඕනේ අවුවේ යන්නේ නැතුව ඉන්න එක. අවුවේ යනවා නම් කොහොමත් කළු වෙනවා, ටෑන් වෙනවා. ඉතින් ඒක නෙමෙයි ප්‍රශ්නේ. ප්‍රශ්නේ තියෙන්නේ අපේ ස්කින් එකට අහිතකර හිරු කිරණ ගියාට පස්සේ ස්කින් කැන්සර්ස් එනවා. ඒක ගොඩක් දෙනෙක් දන්නවා. ඊට අමතරව අපේ තියෙන මොයිස්චර් එක නැති වෙනවා. ස්කින් එකේ යට තියෙන තරවලට හානි සිද්ධ වෙනවා. ඉතින් බ්‍රවුන් ස්පොට්ස් වගේ දේවල් එන්න පුළුවන්. අර දුඹුරු ලප කියලා ගොඩක් ප්‍රසිද්ධයි ගොඩක් දෙනෙක් අතර ඒවා එන්නේ. සහ ස්කින් එක ගොඩක් වියපත් වෙනවා. හරිම ඉක්මනට. ඉතින් ඒක නිසා මේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරනවා වගේම දැන් ඔය අපි හිතමුකෝ මේ ලෝෂන් එක ගත්තා කියලා. මේ ලෝෂන් එක ගාලා ඔයා අවුවේ ගියොත් හරියන්නේ නැහැ. ඔයා බොඩි ලෝෂන් එකට අමතරව එළියට යනවා නම් සන්ස්ක්‍රීන් එක ගන්න ඕන. ඉතින් බොඩි සන්ස්ක්‍රීන් එකක් ප්‍රයිස් එක වැඩි වෙයි අනිවාර්යයෙන්ම ලංකාවේ නම්. නමුත් ඒක අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕන දෙයක්. ඉතින් පොඩි බබාලටත් විශේෂයි ඒක. විශේෂයෙන්ම දැන් තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් කොහොම වුණත් සන්ස්ක්‍රීන් එක අමතක කරන්නම එපා. ඔයාට සොෆ්ට් ස්කින් එකක් එසේ වෙතත් හොඳ ලස්සන නිරෝගී හමක් හදාගන්න අවශ්‍යයි නම් මම හිතනවා ඔයගලන්ට වීඩියෝ එක යූස්ෆුල් වෙන්න ඇති කියලා. ඉතින් මම පොඩි වෙලාවක් විතරයි මේ ගැන කතා කරන්න හිතුවේ කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙන නිසා. ඉතින් මගේ බොඩි කෙයාර් රූටින් එක ඔයගලත් එක්ක ෂෙයා කරනවට කැමති නම් මට කමෙන්ට් කරන්න. මම එතකොට ඉස්සරහට වීඩියෝ එකක් ප්‍රිපෙයාර් කරගන්නම්. ඒ වෙනුවෙන් කොහොම වුණත් එහෙනම් ඔන්න මේ ප්‍රොඩක්ට් එක ගත්ත අයටත් ගන්න ඉන්න අයටත් ඒ ගැන හොය හොය හිටපු අයටත් මේ වීඩියෝ එක යූස්ෆුල් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් ඒක නිසා අමතක කරන්න එපා. ප්‍රොඩක්ට් එකක් ලොකු ගාණක් දීලා ගත්ත පළියටම ඔයාට විසඳුමක් හම්බෙන්නේ නැහැ. ඔයා ඒ දේවල් හරි විදියට පාවිච්චි කරේ නැත්තම්. ගොඩක් දෙනෙක්ට මට ඒක කියන්න ඕන කාරණාවක් මේ ප්‍රොඩක්ට් එක ගැන විතරක් නෙමෙයි ඕනම ප්‍රොඩක්ට් එකක්. ඔයා ඒක ගන්නවා නම් ඒක හරියට පාවිච්චි කරන්න. එතකොට තමයි ඔයාට බෙනිෆිට්ස් හම්බෙන්නේ හරි විදියට පාවිච්චි කරොත්. ඉතින් එහෙනම් මම ඔයගලන්ව තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙන්නම්. Thank you so much ඔයගලන්ගේ වේලාව වැය කළා මගේ වීඩියෝ එක බැලුවට. ඉතින් මේක කාට හරි useful වෙයි කියලා හිතෙනවා නම් share කරන්න. මොකද Facebook page එකක් නැති නිසා දැන් ටිකක් මට ඔයගලන් අතරට යන්න තියෙන ප්‍රමාණය අඩුයි, අවස්ථාව අඩුයි. ඉතින් ඒක නිසා ඔයගලන් අතර මේක අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම තමයි channel එකට join වෙලා නැති අය ඉන්නවා නම් subscribe කරලා join වෙන්න. අපි එනවා තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.